ශ්‍රී ලංකාවේ බිහි වෙන ඊළඟ ලස්සනම ටෙලිඩ්‍රාමා එකේ නම හොයාගන්න තමයි මම මෙන්න මේ මැෂින් එක හදලා තියෙන්නේ. ඉතින් අද අපි මේ මැෂින් එක පාවිච්චි කරලා ලංකාවේ ලස්සන ටෙලිඩ්‍රාමා එකේ නම හොයාගෙන යනවා. ඉතින් අපි දැන් ඊළඟ ටාස්ක් එක බලන්න මෙන්න මේ බටන් එක බලන්න. ඔන්න අපි ඊළඟ ටාස්ක් එක පෙන්නනවා guys. Stage 1 go on a bus. එහෙනම් අපි බස් එකට යමු. ඉතින් ඔන්න අපි දැන් බස් හෝල්ට් එකට යන්න බස් එකක් අපි දැන් ඒකේ නගිනවා. අපි දැන් බහින්න යන්නේ. දැන් මචං මැෂින් එක ගනි. බයි. ඉතින් අපි දැන් ආ මේ පාළු පාරකට. දැන් අපි ඊළඟ ටාස්ක් එක බලන්න යන්නේ. ඒ බටන් එක ඔබහන් මචං. ටන් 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 ටන්. Random task. Drink water and smile bro. එන්න වතුර ටිකක් දෙන්න මචං. ඒ මචං වතුර ඕනේ නේද? ඔව්. පොඩ්ඩක් නැමියන්කෝ. හරි. 急に優しくして。 හොඳ නේද? දැන් හිනා වෙලා. やめてください。 දැන් අපි ඊළඟ ටාස්ක් එක බලන්න තමයි යන්නේ. අපි දැන් මේ බටන් එක ඔබනවා මචං. හරි. එනවා. Go to Stage 3 go to a cemetery. ඉතින් ඔන්න අපි කනත්තකට ආවා. ඉතින් දැන් අපි කනත්තේ උඩහට යමු. ඉතින් අපි කනත්තේ උඩහට ආවා. දැන් අපිට තියෙන්නේ මේ බටන් එක ඔබලා මොකද්ද ඊළඟ ටාස්ක් එක කියලා බලන්න. මොකක් පේන්නෙත් නෑ. Final stage do a ritual. Ritual එක? රිචුවල් එකක් කරන්න මේ බලන්න මේ do a ritual. ඉතින් රිචුවල් එක යන ගමන් තියෙන අපි දැන් මොකද්ද පෙන්නනවා? Found the name, look at the down මචං. ඔව්නේ බං. ඔව් බි මේ මොකද්ද? ඈ ඉංජිනේරුවෝ. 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 ඉතින් ශ්‍රී ලංකාවේ ඊළඟ ලස්සන ටෙලිඩ්‍රාමා එකේ නම තමයි ඉංජිනේරුවෝ. Subscribe us..